ඉස්කෝලෙන් පස්සේ මං හිටියේ ලොකු හීන ගොඩක් එක්ක අතරමං වෙලා. මොකක්ද මගේ පාර කියලා හිතා ගන්න බැරුව. ඒත් මට ඕන වුණේ අතට හුරුවක් තියෙන මම ආසම කරන දෙයකින් මගේම අනාගතයක් ගොඩනගා ගන්න. ඔන්න එතකොටයි මට මේ බැරිස්ටා පාඨමාලාව ගැන දැනගන්න ලැබුණේ. මේක නිකම්ම නිකන් කෝස් එකක් නෙවෙයි. මේ මාස 6 ඇතුළත කෝපි ඇටයක රස අඳුරගන්න තැන ඉඳන් ලස්සනම ලාටේ ආර්ට් එකක් හදනකන් හැමදේම මම ප්‍රායෝගිකව ඉගෙන ගත්තා. ඒ විතරක් නෙවෙයි, රසම රස බේකරි නිෂ්පාදන හදන්නත් හුරු කළා. මේ පාඨමාලාවේ තිබෙන ලොකුම විශේෂත්වය තමයි මේක ලංකාවේ NVQ සඳහා ප්‍රතීතනය කළ පළවෙනිම බැරිස්ටා පාඨමාලාව වීම. ඒ කියන්නේ මගේ දක්ෂතාවයට ජාතික මට්ටමේ පිළිගැනීමක් ලැබුණා. ඒක මගේ අනාගතයට ලැබුණු ලොකුම ශක්තියක්. අද මම වෘත්තීය බැරිස්ටා කෙනෙක්. මම ආසම කරන දේ මගේ රස්සාව කරගෙන විශ්වාසයෙන් ඉදිරියට යනවා. ඒ හැම දෙයකටම පාර කැපුවේ මේ මාස හයේ පුහුණුව. ඔබත් ඔබේ හීනයට පාරක් හොයනවද? එහෙනම් කෝපි සුවඳින් පිරුණු අලුත් ලෝකයකට එන්න. ඔබේ අනාගතය වෙනස් කරන තැන, හදන තැන. වයඹ කාර්මික විදුහල, කුරුණෑගල.